සදහම් අමාවෙන් සිත් සතන් නිවාලන උතුම් පුර පසළොස්වක පෝදා සජීවී විකාශය. මෙවරත් ඓතිහාසික හම්බේගමුව මුතුමාල රජමහා විහාරස්ථානය කේන්ද්‍ර කරගනිමින් දවස පුරා පැවැත්වන මහා පින්කම උදෑසන 7ට පූජ්‍ය දන්වැලොඩේ සමිත රතන ස්වාමින් වහන්සේගේ මෙහෙයවීමෙන් ආගමික වැඩසටහන් මාලාවේ ආරම්භය. උදෑසන 8:05ට උදෑසන ධර්ම දේශනය. උදෑසන 9ට මනුසුව සහන සමාජය සංවිධානය කරන ගැබිණි මාතාවන් සිය දෙනෙකු උදෙසා පිරිනැමෙන මහා දානමය පින්කම. පස්වරු 2ට පූජ්‍ය ගල්ගිර මංකඩ ස්වාමින් වහන්සේ පවත්වනු ලබන සදහම් දේශනාව. සවස 4:30ට පූජ්‍ය දන්වැලොඩේ සමිත රතන ස්වාමින් වහන්සේ මෙහෙයවන ආශිර්වාදාත්මක මහා බෝධි පූජාව. එදින උදෑසන 7 සිට GS Media Network ශ්‍රී ලංකාහි සියලුම නාලිකා ඔස්සේ ඓතිහාසික හම්බේගමුව මුතුමාල රජමහා විහාරස්ථානයේ සිට සජීවීව මාධ්‍ය ශක්තිය ගවිරු සංදීප්ත ඔෆිෂල් YouTube නාලිකාව ඇතුළු GS Media Network.